2011 පේපර් එකේ ව්‍යුහගත රචනා කොටසේ පළවෙනි ප්‍රශ්නයට අපි යන්නේ. ඒක තියෙන්නේ ගෝලමානයෙන් තමයි ප්‍රශ්නය පදනම් කරගෙන තියෙන්නේ. පළවෙනියටම කියලා තියෙන මෙහෙම එකක්, පරීක්ෂණාත්මක භාවිත වන ගෝලමානයක් එක රූපයේ පෙන්වා ඇත. වෘත්ත පරිමාණය ඇති කොටස් ගණන 50කි. වෘත්ත පරිමාණය පූර්ණවට දෙකක් කැරකෙවින විට සිරස් පරිමාණය මත රේඛීය ප්‍රගමනය මිලිමීටර 1ක. ඒතර අපි දන්නා සාමාන්‍යයෙන් වෘත්ත පරිමාණයේ වටයක් කැරකැවීමේදී ඉහළ හෝ පහළ යන ප්‍රමාණය අපි අන්තරාලයේ විදිහට සාමාන්‍ය සාකච්ඡාවේදී පාවිච්චි කරනවා. තල අවතල කාචයක වක්‍ර පෘෂ්ඨයේ වක්‍රතාවය නිර්ණය කිරීම සඳහා ගෝලමානය භාවිත කරයි. එවැනි නිර්ණය කිරීමකදී දෙක රූපයේ පෙනෙන පරිදි ගෝලමානයේ කාචයේ වක්‍ර පෘෂ්ඨය මත තබනු ලැබේ. ගෝලමානයේ භාවිතයෙන් රූපේ පෙන්වා ඇති H සහ B මිනුම් ලබා ගැනීමෙන් පසු වක්‍රතාවය R පහත සූත්‍රය මගින් නිර්ණය කර හැකියි. එතකොට අපිට සූත්‍රයක් දීලා තියෙනවා, ඒක අපි පසුවට භාවිත කරන්න වෙන්නේ. මෙම ගෝලමානයේ කුඩාම මිනුම කුමක්ද? දැන් අපි දන්නවා මේකේ මේ වෘත්තාකාර පරිමාණයේ ලකුණු කරලා තියෙන කොටස් ගණන 50ක් කියලා තමයි අපිට දීලා තියෙන්නේ. එතකොට මෙයා වට දෙකක් හැරකැවීමේදී රේඛීය ප්‍රගමනය මිලිමීටර 1ක ප්‍රමාණයක් පෙන්වනවා කියලා කියනවා. එහෙනම් අපිට ඒක ආපහු ඕනනම් හොයාගන්න පුළුවන් වට එකක් යනකොට රේඛීය ප්‍රගමනය කීයද කියලා. ඒ කියන්නේ මිලිමීටර නම් 0.5යි. දැන් වට එකක් යන වෙලාවේදී මිලිමීටර 0.5ක් යනකොට මේ වටය තුලදී කොටස් ගත්තොත් කොටස් 50ක් කැරකැවීම සඳහා තමයි මිලිමීටර 0.5ක ප්‍රමාණයක් ප්‍රගමනය වෙන්නේ. එහෙනම් මට කොටස් එකකට හොයා ගන්න පුළුවන්. කොටස් එකක් ගත්තොත් 0.5 බෙදීම 50යි මිලිමීටර කියලා යන්නේ. ඒ කියන්නේ 0.01 මිලිමීටර ප්‍රමාණයක් තමයි මෙයයි කුඩාම වෙන්නේ. එතකොට මේ සම්පූර්ණ ගණනය කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ මේ දීලා තියෙන කුඩා හිස්තැනට. මේ දීලා තියෙන කුඩා හිස්තැනට මෙන්න මේ කුඩාම මිනුම කියන මෙන්න මේ කොටස විතරක් යෙදුවොත් ඒක අතිශය ප්‍රමාණවත්. ඊළඟට කියනවා ගෝලමානයේ වක්‍ර පෘෂ්ඨය මත තැබීමට පෙර එය සමතල වීදුරු පෘෂ්ඨයක් මත තබා සීරු මාරු කළ යුතුය. ඒකට හේතුව දැන් මේ තියෙන පාද තුන සහ මැද තියෙන ස්ක්‍රූප්පුව කියන ඔක්කොම එකම තලයකට අරගෙන බලන්න ඕන. හරි. එතකොට මේ තලයට එකම තලයකට ගැනීම කියන එක ප්‍රධාන පියවරක්. පළවෙනි පියවර ඒක. ඊළඟට තමයි ඉස්සෙන ප්‍රමාණය බලන්නේ. එතකොට මේක වර්නියර් කැලිපරේ මයික්‍රොමීටර ස්ක්‍රූප් ප්‍රමාණය වගේ බිඳුවට බිඳුව සමපාත වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේකේ. අපි මේකේ බලන්නේ හැමතිස්සෙම ආරම්භක පිහිටීම සහ අවසාන පිහිටීම අතර වෙනස කොච්චරද කියලා. මේකේ අහන ස්ක්‍රූප් තුලේ අන්තිම වීදුරු තහඩුව මත ස්පර්ශ වී ඇති බව ඔබ පරීක්ෂණාත්මකව තහවුරු කරගන්නේ කෙසේද කියලා. එතකොට අපි සාමාන්‍යයෙන් මේක වීදුරුවක් පාවිච්චි කරලා තමයි ස්ක්‍රූප් උඩට වීදුරු තහඩුවට මේ විදිහට ලං කරන්නේ. එතකොට අපිට මේ වීදුරු තහඩුව තුලින් පැහැදිලිව ප්‍රතිබිම්බයක් බලා ගන්න පුළුවන්. එතකොට මේ තියෙන ප්‍රතිබිම්බය සහ මෙයාගේ ස්ක්‍රූප් තුඩ එකිනෙක ස්පර්ශ වෙන පරිදි සකස් කරා නම් මේ දෙදෙනාගේ මෙන්න මෙතනදී මේ එකමත එක ගැටීම කියන එක අපිට තහවුරු කරගන්න පුළුවන්. ඒතර අපිට පැහැදිලි වෙනවනේ මේක එකිනෙක වැදිලා නැත්තම් මේ විදිහේ දෙදෙනා අතර පොඩි ગેප් එකක් හිටිනවා කියලා. ඒතර දෙදෙනා එකමත එක වැටුණා නම් හරි. ඒතර ඒක මේ විදිහට ලියුණා නම් හරි. වීදුරු තහඩුව මගින් පෙනෙන ප්‍රතිබිම්බය සහ ස්ක්‍රූප් තුඩ එකිනෙක ස්පර්ශ වන පරිදි සකස් කිරීමෙන් කියලා. රයිට්. ඊළඟට C කොටස අහනවා. එන්පසු ගෝලමානයේ කාචයේ වක්‍ර පෘෂ්ඨය මත තබනු ලැබේ. සිම්පල් H නිර්ණය කර ගැනීම සඳහා ඊළඟ මිනුම ලබා ගැනීමට පෙර ඔබ විසින් සිදු කරන සීරු මාරුව කුමක්ද?
එතකොට මේ උස්ස ලබා ගන්න කලින් අපි ඊළඟට කරන සීරුමාරුව තමයි මේ ස්කුරුප්පු තුඩ අදාළ වක්‍ර පෘෂ්ඨයත් එක්ක ස්පර්ශ වෙනකන් ස්කුරුප්පුව කරකවන්න ඕනේ. ඒතර අපිට දැන් දීලා තියෙන එක මේ වගේ වක්‍ර එකක් දැන් අපි එකම තලයකට ගෙනාවම පස්සේ ස්කුරුප්පු තුඩ දැන් තියෙන්නේ මෙන්න මෙතන. මම මේක කරකවලා පහලට යවන්න ඕන. මේකත් එක්ක මේ විදිහට ගැටෙනවා. ඒතකොට ඒකට ලියුණා නම් හරි. ස්කුරුප්පු තුඩ අදාළ වක්‍ර පෘෂ්ඨයේ ස්පර්ශ වන තෙක් ස්කුරුප්පුව කැරකෙවීම කියලා. ඊළඟට කියලා ඉහත සඳහන් සීරුමාරුවෙන් පසු ඔබ ගවලමානයෙන් ගන්නා පාඨාංකය කුමක්ද? දැන් ඒක පහලට යවුවට පස්සේ අපිට කියව ගන්න වෙන්නේ මොකක්ද? වෘත පරිමාණය කොච්චර වට සංඛ්‍යාවක් කරකවලා තියෙනවද? දැන් මේ වෙනකොට කොච්චර සිරස් පරිමාණයේ කොච්චර ප්‍රමාණයක කියවීමක් පෙන්වනවද කියන එක. කියන්නේ ඇත්තටම කියනවා නම් මේ ආරම්භක අවස්ථාවේ පාඨාංකය ගත්තා. ඊළඟට දෙවෙනි අවස්ථාවේ පාඨාංකය ගැනීම තමයි දැන් කරන්න තියෙන. එක ටිකක් ගැළපෙන විදිහට මෙහෙම ලියුණා නම් හරි. රේඛීය පරිමාණයේ පාඨාංකය නැත්නම් සිරස් පරිමාණයේ පාඨාංකය සහ වෘත්ත පරිමාණයේ පාඨාංකය ලබා ගැනීම කියලා. right ඊළඟට D කොටසේ කියනවා අධික භාවිතයෙන් පසු සමහර ගෝලමාන වල සිරස් පරිමාණයෙන් පාඨාංක ගැනීමට වඩා ලබා ගැනීම වඩා නිර්වද්‍ය විය නොහැක. මේට හේතුව කුමක්ද කියලා අහනවා. ඒක ගොඩක් පාවිච්චි කරාම අධික භාවිතයේදී විය හැකි දේවල් කීපයක් තියෙනවා. හරි. මම කීපයක් කියන්න මේ ඕනම එකකට නිවැරදි ලකුණු ගන්න පුළුවන් මේ කීපෙම වෙන්න පුළුවන්. එකක් තමයි ටික දවසක් පාවිච්චි කරනකොට මේ වෘත පරිමාණය ඇද වෙන්න පුළුවන්. දැන් අපි දන්නවා මේක කොහොම තියෙන එක මේක දිහා කොහොම ඇද වෙන්න පුළුවන්. අධික භාවිතයනේ. ඉතින් තරමක් භාවිතා කරනවා වැඩි වෙනවා. මේ ඕනම එකක් හරි. එකක් තමයි වෘත පරිමාණය ආනත වීම. නැත්තම් ඒකම ලියන්න පුළුවන් වෘත පරිමාණය තිරස් නොවි පැවතීම. ඒ වගේම වෘත පරිමාණය ඇද වුණහම මොකද වෙන්නේ? ස්කුරුප්පුව ඇදේට ගමන් කරනවා. වෘත පරිමාණය ඇද වෙලා තියෙන සමහර ස්කුරුප්පුව ඇදවීමෙන් වෙන්නත් පුළුවන්. නැත්තම් වෙන හේතුවකින් වෙන්නත් පුළුවන්. ස්කුරුප්පුව ඔහම කෙලින් තිබිලා වෘත පරිමාණය විතරක් ඇද වෙලා තියෙන්නත් පුළුවන්. ඊළඟට ස්කුරුප්පුවේ මේ පොටවල් ගෙවිලා ගිහිල්ලා තියෙන්න පුළුවන්. දැන් අපි අධික භාවිතා කරනකොට මේ පහලිනුත් යම් ප්‍රමාණයක ගෙවෙනවා. ඒක නම් අපිට වැඩක් නෑ ඇත්තටම ගෝලමානයේ ගණනය කිරීම වලදී. පොට ගෙවී යාමක් සිද්ධ වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම මේ ස්කුරුප්පුව බුරුල්ව ගමන් කිරීම නැත්නම් බුරුල් වී තිබීමත් අපිට ලියන්න පුළුවන්. ඔය ඕන එකක් විභාගයේදී ලකුණු ගන්න පුළුවන් පිළිතුරු විදිහට සැලකිය හැකියි. right ඊළඟ කොටසට ගියොත් E capital R නිර්ණය කිරීම සඳහා ගෝලමානයේ පාද අතර මධ්‍යන්න දුර ඔබ විසින් මැනගත යුතුයි. ඒතර අපිට පෙන්නලා තියෙන රූප සටහනේ හැටියට ගෝලමානයේ පාද අතර දුර කියලා කියන්නේ B කියන කෙනා. එතකොට B ව මැනගන්න අපෙන් අහන මුලින්ම මිනුම් උපකරණය මොකක්ද කියලා B ව මැනගන්න. එතකොට සාමාන්‍යයෙන් ගත්තාම අපි සාමාන්‍ය භාවිතයේදී පාවිච්චි කරන මීටර කෝදුව කියන එක මේකට ප්‍රමාණවත්. නැතිනම් වඩා හොඳයි අපි වර්නියර් කැලිපරේ වගේ උපකරණයක් පාවිච්චි කරා. ඔය දෙකටම ලකුණු හම්බෙලා තියෙනවා මේ අවුරුද්දේදී. එතකොට මීටර කෝදුවේ ගැටලුව තියෙන්නේ මේ ගෝලමානයේ පොඩි නිසා මීටර කෝදුවේ අර ප්‍රතිශත දෝෂය අවම වීම සඳහා අවම වශයෙන් සෙන්ටිමීටර 10ක්වත් මයින් ඕන. වර්නියර් කැලිපරේ නම් ඒක සෙන්ටිමීටර 1 ඒ නිසා වඩාත් නිවැරදි වෙන්නේ වර්නියර් කැලිපරේ කියලා කිව්වොත් හරි. නමුත් මේක කොයි වෙලාවකවත් ගෝලමානයේ පාද අතර තියලා ඉවර වෙලා අපිට මයින්න පුළුවන් එකක් නෙමෙයි. අපි මේකෙදි කරන්නේ ඇත්තටම ගෝලමානය කොලයක තියලා මේ විදිහට පොඩ්ඩක් තද කරගෙන මේ පාද තුනේ ලකුණු මේ විදිහට මාක් කරගන්නවා පොඩ්ඩක් තද කරලා මාක් කරලා අපි මේ අතර දුර තමයි මයින්නේ. මේකට ඕනනම් බෙදුම් කට්ටක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ මගින් ගන්නත් පුළුවන්.
ඊළඟට කියනවා B නිර්ණය කිරීම සඳහා ඔබ අනුගමනය කරන පරීක්ෂණාත්මක මේ පියවර කිහිපයක් අපෙන් අහලා තියෙනවා. අන්න එතනදී අපිට ඕන නම් අර සඳහන් කිරීම කරන්න පුළුවන්. දැන් මේක මේ මම කියපු එක තමයි ඇත්තටම දැන් ලියන්නට වෙන්නේ. ගෝලමානයේ පාද වල තියෙන මේ සලකුණු කඩදාසියක් මත ගෝලමානයේ තද කරලා සලකුණු කරගෙන ඒවා වල පරතරය මැනලා අපිට වඩා නිවැරදි මේ හැම එකේම මැනලා මධ්‍යන්නගයක් ගත්තනම් වඩා සාර්ථකයි. මේ හැම එකම බීනේ. ඒතර මේ තුනම මැනලා මධ්‍යන්නගයක් ලබා ගැනීම කියන එක වඩාත් නිවැරදි අගයක් ගැනීම සඳහා ඉවහල් වෙනවා. මම හිතනවා ඒකත් මේකෙදි ලියලා තිබ්බනම් වඩා හොඳයි. හරි. එතකොට කොයි වෙලාවකත් ලියන්න එපා ගෝලමානය අනිත් පැත්ත හරවලා ඒකේ තියෙන මේ කකුල් වල දුර වර්නියර් කැලිපරේ භාවිතා කරලා අපිට මයින්ඩ් බෑ. අපි හැමතිස්සෙම කරන්නේ මේ වර්නියර් කැලිපරය පාවිච්චි කරනවා නම් හෝ ගෝලමානයේ මයින්නවා නම් මේකෙ මේ තියෙන පාද පැහැදිලිවම තිබිය හැකි ස්ථානය දල වශයෙන් කොලයක ලකුණු කරගන්න ඕනේ. ඒ ලකුණු කිරීම සඳහා මේ ඇත්තටම ගෝලමානයේ තියෙන පාදවල තුඩ පාවිච්චි කරන්න පුළුවන්. නිකම්ම ගෝලමානයක් කඩදාසියක් උඩ තියලා තද කරපු ගමන් මේ පාදවල මාක් එක ඒකේ හිටිනවා. හරි. මොකද මේ තුඩක්නේ තියෙන්නේ. ඒ නිසා. right. ඊළඟට කියනවා වක්‍රතාවය මැනීම හැර ගෝලමානයේ තවත් භාවිතයක් දෙන්න. ඒතකොට වක්‍රතාවය මැනීම කියන එකක් විදිහට අපි ගන්නවා. අපි ඒක තමයි දැන් මේ ප්‍රැක්ටිකල් එකේ සාකච්ඡා කරන්නේ. තවත් භාවිත මොනවද තියෙන්නේ කියලා. තව මොනවද අපිට පුළුවන් ඒව දැන් අපි පොඩි සිදුරක් වගේ එකක් ගත්තොත් එයාගේ ගැඹුරම ඉන්නත් පුළුවන් මේකෙන්. දැන් කුඩා සිදුරක් වගේ එකක් ගත්තොත් මේ සිදුරේ අපිට මෙහෙම පාද දෙක කොහොම සෙට් වෙන තියලා මෙතනින් අපිට ගැඹුර මැන ගැනීම වගේ එකක් කරන්න පුළුවන් නේ. ඊළඟට මේ පුංචි වීදුරු කදාවක හරි නැත්තම් පොඩි කොටසක දැන් අපිට මේක සම්පූර්ණයෙන් වීදුරු කදාවක් තියන්න බෑ. පොඩි වීදුරු කදා කොටසක් ගත්තොත් පොඩි කොටසක් වීදුරු කදාව කර ලෝහ කොටසක් හරි ගත්තොත් මෙයාගේ ඝනකම මයින්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම ගත්තොත් සම්පූර්ණ එකක් මයින්නට බැරි නිසා සාම්පල් එකක් අරගෙන සාම්පල් එකේ ඝනකම මයින්න පුළුවන්. පැහැදිලිද? එතකොට අපිට ඒ වගේ පොඩි දේවල් කීපයක් මේකෙදි කරගන්න පුළුවන්. මේ ඕනම එකක් ලියලා තිබ්බොත් නිවැරදි. එතකොට පළවෙනි විදිහට මම කිව්වේ මේ කුඩා සිදුරක ගැඹුර මැනීම කියලා ලිව්වොත් නිවැරදි. වීදුරු තාඩු කොටසක ඝනකම් මැනීම වගේ එකක් ලිව්වොත් ඒ වගේම මේ මොකක් හරි ව්‍යුහයක තියෙන කුඩා උස් පහත් වීමක් වගේ එකක් අපිට මැනගන්නත් පුළුවන්. දැන් මේ වගේ පොඩි නිකන් ගැටියක් වගේ තියෙනවා නම් මේකේ ප්‍රමාණය කොච්චරද කියලා අපිට මැන ගැනීම සඳහාත් ගෝලමානය භාවිතා කරන්න පුළුවන්. එතකොට පැහැදිලිවම සමස්ත ගෝලමානයම යම් කිසි තහඩුවක් උඩ තියෙනවා නම් අන්න එතනදී අපිට එයාගේ සමස්ත උස් පහත් වීම, ඒ කියන්නේ ටිකක් ලොකු උස් පහත් වීම කොහොම එකක් තිබ්බොත් මුළු ගෝලමානයම මේක උඩ නම් තියෙන්නේ. එතකොට අපිට මේක මැනගන්න බෑ. නමුත් මේ පොඩි ගැටියක් වගේ එකක් තිබ්බොත් අපිට ඒව මැනගන්න පුළුවන්. ඒතර කුඩා කියන එක වැදගත්. කුඩා සිදුරක නැත්තම් කුඩා වෙනස් වීම, කුඩා උස් පහත්වමක් කියන එක ඉතාම වැදගත්. කුඩා කියන වචනේ මම හිතන්නේ කියන්න වෙයි. right. ඊළඟට ඉහතදී ඇති ගෝලමානයේ කුඩාම මිනුම් තවත් කුඩා කර ගැනීම සඳහා ක්‍රමයක් යෝජනා කරනවා. ගෝලමානයේ කුඩාම මිනුම් තවත් කුඩා කර ගැනීම සඳහා දැන් කරන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවනේ. දැන් අපි දන්නවා කුඩාම මිනුම සමාන වෙන්නේ අන්තරාලය බෙදීම වෘත්තාකාර පරිමාණයේ කොටස් ගණන. කුඩාම මිනුම තව පොඩි කරන්න නම් කරන්න වෙන දේවල් මොනවද? එක්ක අන්තරාලය පොඩි කරන්න ඕන නැත්නම් වෘත්තාකාර පරිමාණයේ කොටස් ගන්න වැඩි කරන්න ඕන. ඉතින් සරල ඔය සමීකරණ දිහා බැලුවාම කියන්න පුළුවන් දේවල් ටිකක්. ඒතර එකක් තමයි මේ අන්තරාලය අඩු කරන්න පුළුවන්. නේ? නැත්තම් සිරස් පරිමාණයේ තියෙන මේ වෘත්ත පරිමාණයෙන් කරකවනකොට ඉහළට යන ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. දැන් අන්තරාලය අමතක නම් කාට හරි සිරස් පරිමාණයෙන් ඉහළට යන ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. පැහැදිලිනේ? නැත්තම් සිරස් පරිමාණයේ නැත්තම් වෘත්ත පරිමාණයේ එක් වටයක් කරකැවෙනකොට සිරස් පරිමාණයේ දිගේ ඉහළ පහළ යන ප්‍රමාණය අඩු කරන්න පුළුවන්.
නැත්තම් සරලවම වෘත්ත පරිමාණය වැඩි කොටස් සංඛ්‍යාවකට බෙදා තියන්න පුළුවන්. ඒතකොට සමීකරණය මතක නම් කාට හරි කුඩා මිනිම සමානයි අන්තරාලයේ බෙදීම වෘත්තාකාර පරිමාණය ඇති කොටස් ගණන කියන එක. කුඩා මිනිම අඩු කර ගැනීම සඳහා එක්කෝ අන්තරාලය අඩු කරන්න ඕන නැත්නම් අන්තරාලයේ තියෙන කොටස් ගන්න බෙදුම් සංඛ්‍යාව වැඩි කරන්න ඕන. ඒතකොට එතන පොඩි ප්‍රායෝගික පරීක්ෂණයක් මේ නිසා ප්‍රායෝගික ගැටලුවක් එනවා මෙතන. එකක් තමයි වෘත්ත පරිමාණයේ කොටස් ගන්න වැඩි කරාම දැන් කොටස් 50 තියෙනකොට ඒක 100ක් කරාම ලොකු ගැටලුවක් නෑ. දැන් අපි තුමුකෝ මේක තවත් වැඩි කරනවා කියලා. දැන් වැඩි කරන තරමට කුඩා මිනිම අඩු වෙනවනේ කොටස් 1000ක් විතර කරා කියලා. දැන් මේ 100 තියෙනකොට කියව ගන්න බැරි එක 1000 තියෙනකොට අපිට ඊටත් වඩා වැඩි ප්‍රශ්නයකට මුහුණ පාන්න වෙනවා. ඒක ටිකක් ප්‍රායෝගික ප්‍රශ්නයක්. ප්‍රායෝගිකව මේක ටිකක් අපහසුයි. හරි. ඒ වගේ ප්‍රායෝගික ගැටලුත් තියෙනවා. අපෙන් ඇහුවොත් ඒවත් ලියන්න පුළුවන්. මේක අහලා නැහැ වෙලාවට. ක්‍රමයක් යෝජනා කරන්න විතරයි තියෙන්නේ. right. ඊළඟට අපි බලමු දෙවෙනි ප්‍රශ්නය. ඒක තාපය කියන කොටසෙන් තියෙන්නේ ස්ටයිරෝෆෝම් රිජිෆෝම් සහ පොලිස්ටයිරීන් ලෙස හැඳින්වෙන ද්‍රව්‍ය බරක් භාවිත කර ඉමන දමන කෝප්පයක් සෑදීම සඳහා බහුලව භාවිත වේ. මෙම ද්‍රව්‍ය තාප සන්නායකතාවයේ තඹවල එම අගය මෙන් 0.0.0.1 ගුණයකටත් වඩා අඩු වන අතර විශිෂ්ට තාපධාරීතාවයේ තඹවල එම අගය මෙන් 4 ගුණයක් පමණ වේ. තාපය පිළිබඳ පරීක්ෂණවලදී තඹ කැලරිමීටර් වෙනුවට ස්ටයිරෝෆෝම් කෝප්ප භාවිත කිරීමේ යෝග්‍යතාවය අන්වේෂණය කිරීම සඳහා ශිෂ්‍යයෙක් මිශ්‍රණ ක්‍රමය භාවිත කර යකඩ ගෝල ආකාරයෙන් නැති යකඩවල විශිෂ්ට තාපධාරීතාව සෙමි පරීක්ෂණය තෝරාගෙන එම පරීක්ෂණය සිදු කිරීම සඳහා පරීක්ෂණාත්මක ඇටවුම් දෙකක් සැකසුවේ. ඉන් එකක් සඳහා කැලරිමීටරයක්ද අනෙක සඳහා ස්ටයිරෝෆෝම් කෝප්පයක්ද භාවිත කළේය. ඔහුගේ පරීක්ෂණාත්මක සැකසුම රූපේ පෙන්වා ඇත. ඔන්න දැන් පෙන්වලා තියෙනවා මේ ප්‍රැක්ටිකල් එක කරන්න යා පාවිච්චි කරන උපකරණ ව්‍යුහය. අවශ්‍ය ආරම්භක උෂ්ණත්වය සහ ස්කන්ධ මිනුම් ලබා ගැනීමෙන් පසු ඔහු සෙල්සියස් අංශක 100 දක්වා රත් කරන ලද යකඩ බෝල කැලරිමීටරේ නැත්නම් ස්ටයිරෝෆෝම් කෝප්පේ අඩංගු ජලයට එකතු කර අවශ්‍ය උෂ්ණත්වය සමග ස්කන්ධය මිනුම් කරගන්න ගත්තලු. ඔහු ලබාගත් පාඨාංක පහත පෙන්නලා තියෙනවලු. ඒතර අපිට පාඨාංක ටික දීලා තියෙනවා. දැන් පළවෙනි ප්‍රශ්නය අහනවා පළවෙනි ගැටලුව මන්තය සමග කැලරිමීටරයේ අවශෝෂණය කළ තාප ප්‍රමාණය ගණනය කරන්න කියලා කියනවා. දැන් අපි දන්නවා මේ Q සමාන mc θ කියන සමීකරණය තමයි අපිට මේවට භාවිතා කරන්න වෙන්නේ. ඒතර මන්තය සමග කැලරිමීටරය කියන එකේ ස්කන්ධය අපිට මේ වගුව පාවිච්චි කරලා තමයි ගන්න වෙන්නේ. මන්තය සමග හිස් භාජනයේ ස්කන්ධය කියන එක දීලා තිනවා 100යි ග්‍රෑම්. ඒතර 100 වැඩි කිරීම කිලෝග්‍රෑම් කරන්න 10^3 වැඩි කරන්නට වෙනවා. විශිෂ්ට තාපධාරීතාවය දීලා තිනවා 375යි සම්මත ඒකක තියෙන ජූල් කිලෝග්‍රෑමයට කෙල්විනයට වැඩි කිරීම උෂ්ණත්ව පරාසය අපිට මේකේ හැටියට වැඩි වෙලා තියෙන්නේ 45 දක්වා වැඩි වෙලා තියෙනවා ආරම්භක උෂ්ණත්වය 30යි. ඔය ඔක්කොම වගුවෙන් තමයි බලා ගන්න වෙන්නේ. 45 රින 30. රයිට්. එතකොට මෙතනින් දෙකක් කපලා දාන්න පුළුවන් 10 රින 1යි වැඩි කිරීම 375 වැඩි කිරීම මෙතනින් එනවා 15ක්. රයිට්. මේක වැඩි කරලා 10 රින 1කින් වැඩි කරොත් 562.5යි ජූල් ප්‍රමාණයක් එළිතුර ලෙස ගන්න පුළුවන්. ඒතර මේවා සුළු කරනකොට කොයි වෙලාවකවත් ගණක යන්ත්‍ර භාවිතා කරන්න එපා. මේ ලඝු පොත් හා සම්බන්ධව තමයි මේ ඔක්කොම ටික කරන්න වෙන්නේ.
right ඊළඟට දෙවෙනි කොටසට ගියොත් දෙවෙනි කොටසේ අහනවා තඹ කැලරිමීටරයේ භාවිතයෙන් ලබාගත් දත්ත භාවිත කර යකඩවල විශිෂ්ට තාප ධාරිතාවය 450යි ජූල් කිලෝග්‍රෑමයට කෙල්විනට බව පෙන්වන්න. තඹ කැලරිමීටරයේ භාවිතයෙන් ලබාගත් දත්ත කියන්නේ ඔය දැන් උඩ අපිට පාවිච්චි වෙලා තියෙනවා යකඩවල විශිෂ්ට තාප ධාරිතාවය තමයි දැන් මේ වෙලාවේ ගන්න ඕනේ. එහෙනම් මට මෙතන පොඩි සම්බන්ධයකට යන්න වෙනවා. මෙතනදී ජලය තමයි මේ යකඩ බෝල භාවිතා කරන්නේ ඇතුළට දාන ජලය තුලට. එහෙනම් මේ ජලය තුලට දාන යකඩ බෝල ගත්තාම දැන් අපි දන්නවා උෂ්ණත්වය වැඩි කෙනෙක් උෂ්ණත්වය අඩු ද්‍රවයක් තුලට දැම්මහම මේ වැඩි කෙනා පිට කරන තාප ප්‍රමාණය අර උෂ්ණත්වය අඩු කෙනා ලබා ගන්න තාප ප්‍රමාණයට සමාන වෙනවා. එහෙනම් මම මෙතනදී ගත්තොත් කවුද මේකේ පිට කරන්නේ යකඩ බෝල පිට කළ තාපය මම හොයනවා. දැන් යකඩ බෝල පිට කරපු තාප ප්‍රමාණය සමාන වෙනවා mc θ ආදේශයෙන් ගත්තොත් යකඩ බෝල වල ස්කන්ධය අපිට මේකේ පෙන්නලා තියෙනවා මන්තය සමග ජලය සහ මන්තය සමග භාජනයේ ස්කන්ධය කියලා තියෙනවා. ඒ වගේම පද්ධතිය අවසාන ස්කන්ධය දීලා තියෙනවා. ඒතකොට 150යි අනිත් එක 300යි. ඒතකොට දෙදෙනා අතර වෙනස ගත්තොත් ස්කන්ධය එන්නේ 150යි. කිලෝග්‍රෑම් කරන්න 10^3න් වැඩි කරා. විශිෂ්ට තාප ධාරිතාවයේ යකඩවල C කියලා දාගන්න වෙනවා. මොකද ඒක තමයි හොයන්න කියන්නේ. උෂ්ණත්වය යකඩ බෝල වල C තියෙන පද්ධතිය අවසාන උෂ්ණත්වය 45 වෙනකන් වෙනස් වෙනවා. right දැන් මම මේකටම මෙහෙම සමාන කරලා දාන්නම් මේ පැත්තට යකඩ බෝල පිට කළ තාපය සමාන වෙන්නේ මොකටද ජලය අවශෝෂණය කළ තාපයට එහෙනම් ජලය අවශෝෂණය කරපු තාප ප්‍රමාණය සමානව ජලයේ ස්කන්ධය. දැන් මෙතන ජලයේ ස්කන්ධය ගත්තහම බලන්න මන්තය සහ වාජනයේ ස්කන්ධය 100යි. ජලය ධන මන්තය සමග වාජනය 150යි. ඒතර ග්‍රෑම් 50ක වැඩිවීමක් තමයි තියෙන්නේ. එහෙනම් ජලයේ ස්කන්ධය 50යි. 50 වැඩි කිරීම 10^3. වැඩි කිරීම ජලයේ විශිෂ්ට තාප ධාරිතාවය 4200යි. ජලය තිබ්බේ 30 ඒක 45 වුණා. එහෙනම් 45 වෙන 30. දැන් මට C හොයන්න පුළුවන් නේද? සීව උක්ත කරොත් මට මෙතන එනවා මේ ටික කපලා දාන්න පුළුවන් 50 වැඩි කිරීම 4200 වැඩි කිරීම 15 බෙදීම 150 වැඩි කිරීම මෙතනින් එනවා 55 right දැන් 50ේම මෙතනින් ගත්තොත් 3යි නේද 3ෙන් කැපුවොත් මෙතන 5යි 5ෙන් කැපුවොත් 11යි එහෙනම් 4200 බෙදීම 11ක වගේ ප්‍රමාණයක් අපිට එනවා. 4200 මම 11න් බෙදුවොත් මෙතන තව පොඩි ගැටලුවක් වෙනවා. අපි මේකේ මන්තය උරාගත් තාප ප්‍රමාණය මේකට ඇඩ් කරේ නැහැ. ඒකත් ඇඩ් කරන්න වෙනවා මේ ජලය උරාගත් තාප ප්‍රමාණය. දැන් යකඩ බෝල පිට කළ තාපය සමාන වෙනවා ජලය අවශෝෂණය කළ තාපය ධන මෙතන තියෙනවනේ මන්තයකුත් මේ මන්තය සහ කැලරිමීටරය. එතකොට මම මෙතන ලියන්නම් කැලරිමීටරය. උරාගත් තාපය. මේකත් ඇඩ් වෙන්න ඕනේ. ඒක අපි කලින් හොයාගත්ත නිසා අපිට ඇත්තටම ගණනය කරන්න දෙයක් නැහැ. දැන් මේකේ තියෙනෝනේ පළවෙනි ප්‍රශ්නේ අහලා මන්තය සහ කැලරිමීටරය අවශෝෂණය කළ තාප ප්‍රමාණය ගණනය කරන්න කියලා. ඒක මේ කලින් ගත්තාගේ තමයි කෙලින්මනේ. 562.5. එතකොට ඒක මේකට ඇඩ් වෙන්නට ඕන. එතකොට මෙතන 562.5 ඇඩ් වෙන්න ඕනේ. ඒකේ යටත් මේ දෙක එහෙමම තියෙනවා. හරි. මේකේ සුළු කිරීම ආපහු මම මෙහෙම මුලට ගන්නම්. මොකද මෙතන මේ 10^3 කපන්න බෑ දැන් එහෙම ගත්තා. right එතකොට මෙතන එනවා 150 වැඩි කිරීම 10^3 වැඩි කිරීම C වැඩි කිරීම 55 සමානයි 50 වැඩි කිරීම 10^3 වැඩි කිරීම 4200 වැඩි කිරීම 15 ධන
562.5 right එහෙනම් සීගයාගේ සමානයි මෙතනින් අපිට සුළු කරලා ගන්න පුළුවන් මෙතන කැපෙනවා මේ විදිහට 5 වැඩි කිරීම 42 වැඩි කිරීම 15 ධන 562.5 බෙදීම 150 වැඩි කිරීම 55 වැඩි කිරීම 10 ඍණ 3යි right ඔන්න ඔය ටික සුළු කරොත් අපිට ලැබෙනවා මෙයාගේ අගය 450ක වගේ ප්‍රමාණයක් හරි එතකොට ඊටමත් කල්පනාකාරීව දාන්න ඕන දැන් සාමාන්‍යයෙන් උෂ්ණත්වයේ අඩු සියලුම දේවල් උරා ගන්නවා තාපය උෂ්ණත්වයේ වැඩි සියලුම ඒවා පිට කරනවා තාපය right ඊළඟට ගත්තොත් B කොටස යකඩවල විශිෂ්ට තාප ධාරිතාවය 450යි ජූල් කිලෝග්‍රෑමයට කෙනෙක් අපි උඩේකේ හෙව්වෙත් ඒක තමයිනේ හරිනේ 450ක් බව පෙන්වන්න කියලානේ තියෙන්නේ ඒකම අපිට ගන්න කියලා තියෙනවා ලෙසගෙන ස්ටයිරෝෆෝම් කෝප්පය මගින් අවශෝෂණය කළ තාප ප්‍රමාණය ගණනය කරන්න ස්ටයිරෝෆෝම් කෝප්පයෙන් පරිසරයට වූ තාප හානිය සහ ප්ලාස්ටික් මන්තයෙන් අවශෝෂණය කරගත් තාපය නොගෙනිය හැකියයි උපකල්පනය කරන්න right දැන් කෝප්පය අවශෝෂණය කළ තාප ප්‍රමාණයයි ජලය අවශෝෂණ කළ තාප ප්‍රමාණයයි දෙකේ එකතුව තමයි යකඩ බෝල පිට කළ තාපයේ විදිහට අපි මේ කලින් පාවිච්චි කරපු මෙතඩ් එකටම ගන්න වෙනවා. දැන් කලින් අපි මේ යකඩවල විශිෂ්ට ධාරිතාවය හොයන්න පාවිච්චි කරේ ඒ වගේ එකක් නේ. එහෙනම් මම මෙහෙම ගත්තොත් දැන් මේ වෙලාවේ යකඩ පිට කළ තාපය සමාන වෙනවා. කෝප්පය අවශෝෂණය කළ තාපය නැත්නම් කෝප්පය ලබාගත් තාපය ධන කෝප්පය ලබාගත් තාපය ධන ජලය ලබාගත් තාපය. එතකොට දෙවෙනි රූප සටහන දිහා බැලුවම ඔයාලට පේනවා කැලරි මීටරය වෙනකොට දැන් ඉන්නේ කෝප්පය. ඒ නිසා අපිට කෝප්පයයි ජලය දැන් ඉස්සෙල්ලා කැලරි මීටරය සහ ජලය ලබාගත් තාපය දැන් කෝප්පයයි ජලය ලබාගත් තාපය බවට පත් වෙනවා. කොහොමත් ජලය පිට මේ තාපය පිට කරේ අපේ යකඩ ප්‍රමාණයම තමයි right දැන් එතකොට අපිට මේක කියන්නේ අවශෝෂණය කළ තාප ප්‍රමාණය ගණනය කරන්න විතරයි ඒ නිසා මම මෙහෙම යන්නම් දැන් බලන්න ස්ටයිරෝෆෝම් කෝප්පේ ස්කන්ධයන් දීලා තියෙනවා පද්ධතිය අවසාන ස්කන්ධය 210යි මන්තය ජලය දන මන්තය සහ භාජන ස්කන්ධය 60යි. එතකොට අපිට මෙතන ස්කන්ධය ගැනීම සඳහා 210න් අඩු කරන්න වෙනවා 60ක්. ග්‍රෑම් නිසා කිලෝග්‍රෑම් කරන්න 10 ඍණ 3න් වැඩි කරා විශිෂ්ට තාප ධාරිතාවය. දැන් මේක මෙහෙම කරමුකෝ අපි දැන් මේක අපිට ඇත්තටම අවශ්‍යක අපි උක්ත කරගත්තොත් මේ සමීකරණයෙන් අපිට අහන්නේ කෝපය ලබාගත් තාපය. ඒක සමාන වෙනවා එහෙනම් යකඩ පිට කළ තාපය ඍණ ජලය ලබාගත් තාපය. යකඩ පිට කරපු ටිකෙන් ජලය ලබාගත් ටික තමයි අපිට අවශ්‍ය. දැන් යකඩ බෝල වල ස්කන්ධය අපිට අවශ්‍යයි. යකඩ බෝල වල ස්කන්ධය ගන්නත් අපිට ගන්න වෙන්නේ පද්ධතිය අවසාන ස්කන්ධය 210 දීලා තියෙන්නේ යකඩ බෝලත් එක්ක. ජලය දන මන්තය සමග භාජන ස්කන්ධය දීලා තියෙන්නේ 60 බෝල නැතුව. එහෙනම් මම 210න් 60ක් අඩු කරනවා 10 ඍණ 3න් වැඩි කරනවා කිලෝග්‍රෑම් කරගන්න. යකඩ බෝල වල විශිෂ්ට ධාරිතාවය කලින් ගණනය කරා 450යි ඒක එහෙම ගන්න කියලා තියෙනවා. පද්ධතිය අවසාන උෂ්ණත්වය බලන්න 100යි
sorry යකඩ බෝල වල උෂ්ණත්වය 100යි අවසාන උෂ්ණත්වය බවට පත් වෙන්නේ යකඩ බෝල එකතු කිරීමෙන් පසුව ජලයේ උපරිම උෂ්ණත්වය කියලා දෙනවා ඒක 47යි කියලා දීලා තියෙනවා. එහෙනම් 100 ඍණ 47. එකෙන් අඩු වෙන්න ඕන ජලය ලබාගත් තාපය බලන්න ජලයේ ස්කන්ධය ගන්න වෙන්නේ මන්තය සමග හිස් භාජන ස්කන්ධය දීලා තිනවා 10යි ජලය ධන මන්තය සමග භාජන ස්කන්ධය දීලා තිනවා 60යි එහෙනම් 60 ඍණ 10. වැඩි කිරීම විශිෂ්ට තාපධාරිතාවය ජලයේ 4200යි උෂ්ණත්ව වෙනස බවට පත් වෙන්නේ ජලය තියෙන්නේ 30 යකඩ බෝල එකතු කිරීමෙන් පසුව ජලයේ උපරිම උෂ්ණත්වය 47යි. එහෙනම් 47 ඍණ 30යි. right ඔන්න ඔය ටික අපි සුළු කරගන්නට අවශ්‍යයි. එහෙනම් 210න් 60ක් ගියොත් 150 වැඩි කිරීම 10 ඍණ 3 වැඩි කිරීම 450 වැඩි කිරීම 53යි. ඒකෙන් අඩු වෙන්න ඕන 50 වැඩි කිරීම 10 ඍණ 3 වැඩි කිරීම 4200 වැඩි කිරීම 17ක්. right දැන් මෙන්න මෙතන බිංදු දෙකට දෙකක් කැපුණා මෙතනින් නම් තුනම කැපිලා යනවා එහෙනම් මෙතන එනවා 1.5 වැඩි කිරීම 45 වැඩි කිරීම 53න් අඩු වෙන්න ඕන 5 වැඩි කිරීම 42 වැඩි කිරීම 17ක් right දැන් මේක වැඩි කරලා බැලුවොත් අපිට එන අගයන් දෙක 1.5 වැඩි කරනවා 45න් ඒක වැඩි කරා 53න් 3577.5ක් එනවා. ඒකෙන් අඩු කරන්න 5 වැඩි කිරීම 42 වැඩි කිරීම 17 ලඝු බලන්න හැම එකේම 3570ක් එනවා. right දැන් මම ඕක අඩු කරොත් 3577.5න් 3570ක් 7.5ක් කියලා එනවා ජූල්. හරි. right ඔය පියවර ටික නම් මේ කොටසේ තියෙන්නම අවශ්‍යයි. ඊළඟ C අහනවා තාප පරීක්ෂණවලදී ස්ටයිරෝෆෝම් කෝප්ප භාවිත කරන විට කෝප්ප මගින් අවශෝෂණය කර ගන්නා තාප ප්‍රමාණය කැලරිමීටර සමග සංසන්දනය කිරීමේදී නොගෙනිය හැකිය. ඉහත A1 සහ B ලබාගත් ප්‍රතිඵල මගින් මෙම ප්‍රකාශය සාධාරණීකරණය කරන්නලු. ඉතින් දැන් ඒක දැක්ක ගමන් පේනවා නේද? අපිට ආවේ කලින් එකේ මෙයා කැලරිමීටරේ අවශෝෂණය කර තාප ප්‍රමාණයට 562.5යි ජූල්. දැන් කෝප්පේ අවශෝෂණය කර තාප ප්‍රමාණය 7.5යි ජූල්. බලන්න මේ 562.5ත් එක්ක සංසන්දනය කරනකොට 7.5 කියන්නේ ගොඩක් පොඩි අගයක්. ඒ නිසා මේක අපිට නොගෙනිය හැකි තරම් කුඩා බව සාධාරණීකරණය කරන්න මේ පිළිතුර ප්‍රමාණවත්. මේකෙදි මෙහෙම ලිව්වාම හරි ඉහත ගණනයේදී කැලරිමීටරේ අවශෝෂණය කළ තාප ප්‍රමාණය 562.5 ජූල් බව පෙනුනි. එලෙසම කෝප්පය අවශෝෂණය කළ තාප ප්‍රමාණය පසු ගණනයේදී 7.5 ජූල් බව පෙනුනි. එම නිසා 562.5 විශාලයි 7.5 වන බැවින් කෝප්පය උරාගත් තාප ප්‍රමාණය නොගෙනිය හැකි තරම් කුඩා ප්‍රමාණයකි කියලා පොඩි වාක්‍යයක් දැම්මනම් වැඩේ පොඩ්ඩක් ඒගොල්ලන්ට තහවුරු වෙනවා. මෙම පරීක්ෂණයේදී තඹ කැලරිමීටරයක් වෙනුවට ස්ටයිරෝෆෝම් කෝප්පයක් භාවිත කිරීමේ ප්‍රායෝගික වාසියක් සඳහන් කරන්න කියලා කියනවා. දැන් ඔය කියපු එකම වැදගත් නේද? කෝප්පේ අවශෝෂණය කරගන්න ලද තාප ප්‍රමාණය ඉතා කුඩා බැවින් ඒක නොසලකා හැරිය හැකියි. දැන් උඩ අහලා තියෙන එකම තමයි මේ ප්‍රායෝගික වාසියක් නෑන්නේ. එතකොට පැකිලෙන්න එපා උඩ මේක ලියන්න. ඒක ප්‍රශ්නයක් නෑ. කෝප්පෙන් අවශෝෂණය කරන තාප ප්‍රමාණය නොසලකා හරින්න පුළුවන් වීම ප්‍රායෝගික වාසියක් අපිට. ඒ වගේම ස්ටයිරෝෆෝම් කෝප්පය භාවිත කරනකොට අපිට මේ පරීක්ෂණයේ විශේෂ සැකසීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක හරි පහසුයි. දැන් කැලරිමීටරයක් ගෙනල්ලා දාගෙන මෙතන මැදට පුළුන් දාලා ආධාරක තියලා ඒ වගේ අවස්ථාවන් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට කෙලින්ම ස්ටයිරෝෆෝම් කෝප් එකදී
ඉතා පහසුවෙන් මේ පරීක්ෂණය සඳහා සැකැස්ම හදාගන්න පුළුවන්. හරි. එතකොට ඒ කෝණ එකක් අපිට ලියන්න. හරි. එතකොට ඊළඟට ඊ කොටසේදී අහලා තියෙනවා නිව්ටන්ගේ සිසිලන නියමය සත්‍යාපනය කිරීමේදී තඹ කැලරිමීටරයක් වෙනුවට ස්ටයිරෝෆෝම් කෝප්පයක් භාවිත කළ නොහැක. මේ සඳහා පරීක්ෂණාත්මක හේතු දෙකක් දෙන්න කියලා කියනවා. එතකොට නිව්ටන්ගේ සිසිලන නියමය සත්‍යාපනය කිරීමේදී මේ ගත්තොත් එහෙම දැන් සාමාන්‍යයෙන් අපි මේකේ උෂ්ණත්වය මයින්කොට නිව්ටන්ගේ සිසිලන නියමයේදී මේ තඹ කැලරිමීටරයක් පාවිච්චි කරාම අපි අභ්‍යන්තරයේ මනින උෂ්ණත්වයයි කැලරිමීටරයේ බාහිර පෘෂ්ඨයේ උෂ්ණත්වයයි සමාන වෙනවා. නමුත් මේකෙදි මනින උෂ්ණත්වයන් මේ කෝප්පයට අදාළ බාහිර පෘෂ්ඨයේ උෂ්ණත්වයේ සමග සමාන වෙන්නේ නැහැ. ඒතර ඒක ඊටාම වැදගත් කාරණාවක් විදිහට අපිට ගන්න පුළුවන්. මේක භාවිත නොකර සිටීම සඳහා. ඒතර එකක් තමයි මේ අභ්‍යන්තර උෂ්ණත්වය සහ බාහිර උෂ්ණත්වය සමාන නොවීම කියන එක. ඒ වගේම අපිට මෙහෙම කියන්නත් පුළුවන් ඕනම් බාහිර පෘෂ්ණය එහි අඩංගු ද්‍රාවණයේ උෂ්ණත්වයට ළඟා නොවී තිබීම කියන ඒවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දෙවෙනියට අපි ලියන එකට අදාළව ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් බාහිර උෂ්ණත්වය කියන එක ගත්තාම ඒක සාමාන්‍යයෙන් වාතයේ උෂ්ණත්වයටම ළඟව තමයි තියෙන්නේ. ඒක වාතයේ උෂ්ණත්වයටම ආසන්න වෙලා තියෙන්නේ. ඒ නිසා ඒකත් අපිට ගන්න පුළුවන්. නැත්තම් ඇත්තටම මේ කෝපයට අදාළව සිසිලන ශීඝ්‍රතාවය කුඩා වීම කියන එකත් අපිට හේතුවක් විදිහට දෙන්නට පුළුවන්. හරි. right. එතකොට මම හිතනවා ඒකෙත් හොඳ අදහසක් එන්නේ නැති කියලා මේ ප්‍රශ්න දිගින් දිගටම පාස් පේපර්ස් වල තියෙන ප්‍රශ්න දිගින් දිගටම සාකච්ඡා කිරීමේදී පැහැදිලි වෙන එක දෙයක් තමයි මේ සිසිලන නියම එතකොට මිශ්‍රණ ක්‍රම දැන් අපි මේකෙදි භාවිතා කරලා තියෙන්නේ මිශ්‍රණ ක්‍රමය භාවිත කිරීම ක්‍රමෙන් යකඩ බෝලවල විශිෂ්ට අවදානතා විශේෂම කියන පරීක්ෂණය මේ වගේ පරීක්ෂණවලදී අපිට පැහැදිලි වෙන දේ තමයි ගොඩක් වෙලාවට මේ ප්‍රැක්ටිකල්ස් එකම දේ ගැන තමයි වරින් වර අහන්නේ එකම ආකාරයේ තියෙන්නේ එකම ප්‍රශ්නය වරින් වර ඇහෙනවා ඒ උඩ තියෙන එක පහලට පාවිච්චි කරන්න කියන්නේ පෙර ප්‍රශ්නවල පිළිතුරු පසු ප්‍රශ්නවලට භාවිතා කරන්න පුළුවන් ආකාරයක් පෙන්වන්න කරනවා ඒ වගේ ටිකක් ලෙන්ගතු ස්වභාවයක් පෙන්වන්න කරනවා right ඊළඟ තුන්වෙනි ප්‍රශ්නෙට ගියොත් සරසුලක් එක් කෙලවරක් වසන ලද නලයක් සමග අනුනාද කළ විට නලය තුල නිපද වෙන තරංග වර්ගයේ කුමක්ද අන්වායාමද තීර්යක්ද ප්‍රගමනද ස්ථාවරද කියලා අපෙන් අහනවා right අපි සාමාන්‍යයෙන් ගත්තාම මේ ඇතිවන අනුනාද නල හා සම්බන්ධ ඒවායිදී වාතයේ තමයි මේ තරංග ඇති වෙන්නේ ඒ නිසා මතක තියාගන්න මේ ඇතිවන තරංග අන්වායාම තරංග බව. ඒ වගේම අපි ඒකෙදි කතා කරනවා අන්වායාම තරංග වල ස්ථාවර තරංග අනුනාද රටාව විදිහට තමයි අපි ගන්නෙ. මේකේතර මේ දෙකම අපිට ගන්න පුළුවන් එකක් තමයි අන්වායාමයි ඒ වගේම ස්ථාවරයි. හරි. ප්‍රස්ථාරික ක්‍රමයක් භාවිත කිරීමෙන් වාතය තුල ධ්වනි වේගය නිර්ණය කිරීම සඳහා සංඛ්‍යාතයන් 288යි හර්ට්ස් සහ 320යි 362යි 480ක් වූ සරසුල් කට්ටලයක් සුදුසු වීදුරු නලයක් වීදුරු සරාවක් සහ අනෙක් අවශ්‍ය අයිතමයන් ඔබට ලබා දී ඇත. නලය ජලය තුල ගිල්වීමේ අවශ්‍යතාවය කුමක්ද කියලා අපෙන් අහනවා. එතකොට අපිට මේ නලය ජලය තුල ගිල්වන්න නැතුව ගන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ මේ අපිට මෙයාගේ දිග වෙනස් කරන්න බෑනේ. දැන් මේ නලය ජලය තුල ගිල්ලුවාම අපි දන්නවා මේ මෙයාගේ මේ නලයේ දිග දැන් මේ හරිය ජලය පිරුණානේ. විචල්්‍ය දිගක් ගන්න පුළුවන්. විචල්්‍ය දිගක්. ඒ විචල්්‍ය දිගක් ගන්න මේක අපිට මේ අනුනාද අවස්ථා ලබා ගැනීම සඳහා විචලනය වන දිගක් අපි ලබා ගැනීමෙන් මේ පහළ සිට ඉහළට ක්‍රමයෙන් මේක
එසවීම මගින් අනුනාද වන පළවෙනි අවස්ථාවන් අපිට හොයා ගන්න පුළුවන්. එහෙනම් ගිල්වීමේ අවස්ථාවේ තමයි වෙනස් වන දිගක් සහිත එක් කෙලවරක් සංවෘත නලයක් සකසා ගැනීම තමයි අපිට මේක කරන්න පුළුවන්. දැන් දෙපැත්තම විවෘත වෙලා තියෙන නලයක් ජලය ගිල්ලන්න නැතුව ඔහම ගත්තොත් මේක ඇතිවන තරංග රටාව මේ විදිහ එකක්. අපි දැන් මේක නෙමෙයි මෙතන ඇති කරන්නේ. ඒ නිසා මේ වගේ එක කෙලවරක නිෂ්පන්දයක් තියෙන අවස්ථාවක් ඇති කර ගැනීමට එක පැත්තකට මොනවා හරි මේ වගේ ක්‍රමයක් භාවිතා කරන්න වෙනවා. එතකොට අපි භාවිතා කරලා තියෙන්නේ ජලයේ ගෙල්වීම. දත්ත ලබා ගැනීම සඳහා දෙවෙනි එක ඔබ විසින් නලය තුල ඇති කරනු ලබන කම්පන විදියේ තරංග රටාව රූප සටහනේ පෙන්වා ඇති වීදුරු නලය තුල අඳින්න. ආන්ත ශෝධනයේ ඊ රූප සටහනේ පැහැදිලිව දක්වන්න කියලා කියනවා. දැන් මම ඇඳපු එක තමයි. නමුත් මම ටිකක් වෙනස්ව මෙහෙම අඳින්නම්. එතකොට මෙන්න මේ විදිහට තරංගය කොහොම ඇති වෙනවා. මෙතන තමයි ඔය E කියන කෙනා ඇති වෙන්නේ. ඒ කියන්නේ මෙතන අපි ප්‍රස්පන්දයක් ඇති වෙන ස්ථානය නැත්තම් මේ වාතයේට නිරාවරණය වූ කෙලවරේදී මේ තරංගයට නවතින්න නිශ්චිත සීමාවක් හිතා ගන්න බැරි නිසා නලයේ දිගට වඩා තවත් E ප්‍රමාණයක දෝෂයක් අපි ගන්න. ඒකත් දිගක් විදිහටම තමයි අපි පාවිච්චි කරන්නේ. හරි. එතකොට මේ දෙක මේ විදිහට ලකුණු වුණා නම් හරි. මේ තමයි ආන්ත දෝෂය නැත්නම් ආන්ත ශෝධනය බවට පත් වෙන්නේ. තියන්නේ නලයේ දිග ප්‍රමාණය. නලයේ දිග කියන්නේ මේ අපි සම්බන්ධ කරලා තියෙන නල ප්‍රමාණය වෙන්නයි යොන මුළු නලය නෙවෙයි. දත්ත ලබා ගැනීම සඳහා ඔබ පළමුවෙන් තෝරාගන්නේ කුමන සරසුලද ඔබගේ තෝරා ගැනීම සඳහා හේතුව දෙන. දැන් මෙතන තියෙන එක එක සංඛ්‍යාතයන්ගෙන් යුතු සංඛ්‍යාත වෙනස් වූ සරසුල් මේකේ මොකද මුලින්ම ගන්නෙ කියන එක තමයි අපි අහන්නේ. දැන් මේකේ අපි නලය ද්‍රවය තුල ගිල්ලවලා ක්‍රමිකව තමයි ඉහළට ගන්න. එතකොට ක්‍රමිකව ඉහළට ගන්නකොට අනුනාද පළවෙනි අවස්ථාව ලැබෙන්නේ දිග අඩුම වෙලාවෙනේ. දිග අඩුම වෙලාවේ. දිග අඩුම වෙලාවේ කියන්නේ අනුනාද දිග අඩුම වෙලාව කියලා කියන්නේ සංඛ්‍යාතය මතක තියාගන්න සංඛ්‍යාතය වැඩිම වෙලාව. අනුනාද දිග අඩුවෙන්ම ලැබෙන්නේ සංඛ්‍යාතය වැඩිම වෙලාවෙදී. එහෙනම් අපි මේකෙදි පාවිච්චි කරන්න ඕන පළවෙනියටම මේකේ වැඩිම එක 480යි. ඒක ඊට වැඩි එකක් තිබ්බොත් ඒක පාවිච්චි කරා නම් හරි. එතකොට මේ අපිට හේතුව අපෙන් අහනවා දැන් අපිට නලය එක දිගට ඉහළට අරගෙන යන්න නැත්නම් අඛණ්ඩව ඉහළට ගැනීම සඳහා මේ පළමු අනුනාද අවස්ථාවට අදාළව කම්පන දිග අවම වෙන විදිහට සරසුලක් තෝරාගත යුතුය. කම්පන දිග නැත්නම් අනුනාද දිග අවම වන්නේ ඉහළම සංඛ්‍යාතය ඇති අවස්ථාවේදීය කියන එක ලියුණා නම් වඩා හරි. දැන් එහෙම නැතුව කම්පන දිග ටිකක් වැඩි එකක් ගත්තොත් මේ නලය අපිට ඒකාකාරව ඉහළට ගන්න බැරි වෙනවා. එහෙම ගන්න බැරි වුණොත් අපි හිතමු පළවෙනියටම අඩුම එක ගත්තා කියලා අඩුම සංඛ්‍යාත. එතකොට එකපාරට මේ නලය මෙහෙම උඩට අරගෙන තමයි ඒක ගන්න වෙන්නේ. එතකොට සමහර විට මේ අතරමැද තියෙන අවස්ථා නැත්තම් අපි මෙහෙම කිව්වොත් අපේ මේකේ මේ කම්පන රටා මගහැරීමක් වෙන්න පුළුවන්. අනුනාද දිගවල් පළමු අනුනාද දිග ගන්නකොට අනුරූප පළවෙනිම අනුනාද දිගවල් මේකේ මගහැරීමක් වෙන්න පුළුවන්. ඒ නිසා ඇත්තටම මගහැරීමකින් තොරව මේ වැඩි අනුනාද දිගවල් ගැනීමට නම් අපිට මේ ක්‍රමවේදය මේ විදිහට අනුගමනය කරන්නම වෙනවා. right ඊළඟට ගියොත් දී ඇති සරසුල් කට්ටලයේ භාවිතයෙන් දත්ත ලබා ගැනීමට අවශ්‍ය වන වීදුරු නලයේ අවම දිග ගණනය කරන්න. දී ඇති සරසුල් කට්ටලයේ භාවිතයෙන් දත්ත ලබා ගැනීමට අවශ්‍ය වන අවම දිග. ඊළඟට වාතය තුල වීහි අගය දීලා තිනවා 345යි. දැන් අපි අවම දිග ගන්න නලය හොයන්න ඕන නම් අපි වැඩිම දිගකට අදාළව තෝරගන්න ඕන සංඛ්‍යාතය. මොකද නලය උඩට මුස්සන්නේ අඩුම සංඛ්‍යාතයේදී දැන් ඉස්සෙල්ලා කතා කරේ වැඩිම සංඛ්‍යාතයේදී අඩුම දිග කියලානේ. එහෙනම් අවම දිග L කියන එක ගත්තොත් ඒක ලැම්ඩා බෙදීම 4ට සමානයි. එහෙනම් ලැම්ඩා සමාන වෙනවා 4ක් L.
එතකොට මම v සමාන f lambda දැම්මොත් v ගියාගේ සමාන වෙනවා f වැඩි කිරීම 4ක් l. එහෙනම් අපි මේකේ දිග සමාන වෙනවා v යට 4ක් f. v කියන්නේ එතකොට 345.6යි 4 වැඩි කිරීම සංඛ්‍යාතය ගන්න වෙන්නේ 288 හේතුව වැඩිම දිග ලැබෙන්නේ අවම සංඛ්‍යාතයේ විට. right දැන් මේක සුළු කරොත් අපිට ලැබෙනවා 345.6 බෙදීම 4 වැඩි කිරීම 288 කියන එකෙන් 0.3 මීටර් ප්‍රමාණය. right ඊළඟට පස්වෙනි කොටසේ අහනවා ප්‍රස්ථාරයක් ඇඳීමෙන් v සහ e නිර්ණය කිරීම සඳහා අවශ්‍ය සමීකරණය f සහ අනුනාද දිග l ඇසුරෙන් ලබා ගන්න කියලා. දැන් අපිට මේකේ ගන්නට පුළුවන් ලැම්ඩා බෙදීම 4 දැන් සමාන වෙන්නේ l ටනේ. දැන් මෙතන ආන්ත චෝදනයක් තියෙන නිසා l නෙමෙයි l ධන e බවට පත් වෙනවා. එහෙනම් අපිට ලැම්ඩා ගන්න පුළුවන් 4 වතාවක් l ධන e. එහෙනම් ලැම්ඩා සමානයි 4යි l ධන 4යි e. මම දැන් v සමානයි f ලැම්ඩා කියන සමීකරණය භාවිතා කරොත් v සමානයි f වතාවක් ලැම්ඩා වෙන්නේ 4ක් l ධන 4ක්. එහෙනම් v ගියාගේ සමානයි 4යි f l ධන 4යි f e. එහෙනම් මං 4ක් f l උක්ත කරොත් ඒක සමාන වෙනවා v ඍණ 4ක් f e. මම මේ පැත්තත් 4ක් f කෙන් 4ක් f කෙන් සහ 4ක් f කෙන් බෙදුවොත් l සමාන වෙනවා v යට 4යි 1 යට f මම වෙනම ලියන්නම් ඍණ මේකට මේක කැපුණොත් e. ඔන්න ඔය විදිහේ ප්‍රකාශනයක් ආව නම් හරි. මොකද අපිට මේ සමීකරණය අඳින්න ප්‍රස්ථාරය අඳින්න වෙන්නේ 1 යට f ට අනුරූපව l. ඊළඟට කියනවා පරීක්ෂණයේ සිදු කිරීම සඳහා ඉහත b හිදී ඇති සරසුල් වලට අමතරව තවත් සරසුලක් භාවිත කිරීමට ඔබට කියා ඇතනම් ප්‍රස්ථාරයේහි ලක්ෂ ඒකාකාරව පැවතීමේ අවශ්‍යතාවය සැලකිල්ලටගෙන ඒ සඳහා පහත දී ඇති සරසුල් කට්ටලයෙන් කුමන සරසුල ඔබ තෝරා ගන්නේද කියලා අහනවා. එතකොට මෙයාගේ මේ ඒකාකාර බව පවත්වා ගැනීම සඳහා වෙන්නත් ඕන. දැන් මේකේ හැටියට අපි ගත්තොත් එහෙම අපිට අපි පෙර දීලා තියෙන ඒවා ගත්තොත් 288 තියෙනවා. ඒක 3.5 වැඩි කිරීම 10 ඍණ 3යි 320 තියෙනවා. ඊළඟට 362 තියෙනවා. 480 තියෙනවා. ඒතර අපිට පාවිච්චි කරන්න පුළුවන් තව 3යි තියෙන්නේ. ඒ 3 හැටියට බැලුවහම පස්සේ අපිට මේකෙදි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ සංඛ්‍යාතය ඒකාකාර බවින් තියෙන බාන මෙතන ලොකු ગેප් එකක් තියෙනව නේද 288 320 362 ළඟ යන්නේ 480 කියන්නේ 362 ඉඳලා ලොකු ગેප් එකක් තියෙනවා 180යි 120ක විතර. එහෙනම් ඒ අතර එකක් ගත්තා නම් හරි මැදට වෙන්න නේද? 406 6.4 කියන කෙනාව මම යෝජනා කරනවා. මේ සරසුල ගත්තා නම් ඒකාකාර බව යම් ප්‍රමාණයකට විසිරලා යන්න තියෙනවා. right. මෙම පරීක්ෂණයේදී ඔබ බලාපොරොත්තු වන ප්‍රස්ථාරයේ දල සටහනක් පහත දැක්වෙන රූප සටහනේ අඳින්න අක්ෂ නම් කරන්න පරායත්ත විචල්්‍ය සිරස් අක්ෂය මත තිබිය යුතුය කියලා අපිට දීලා තියෙනවා. එහෙනම් මම මේක අක්ෂ දෙක මේ විදිහට ගත්තොත් මේ විදිහේ ප්‍රස්ථාරයක් තමයි අපිට ගන්න වෙන්නේ. නෑ මේකේ අන්තක්ඛණ්ඩය අපි අනිත් පැත්තට නේද ඇවිල්ලා තියෙන්නේ ඍණ අන්තක්ඛණ්ඩයක් තියෙන්නේ. ඍණ වීනේ. ඒත් මෙහෙම ඇවිල්ලා මෙහෙම යන එකක් තමයි අපිට ගන්න වෙන්නේ. මෙයා 1 යට f එතකොට මෙයා l. ඔය විදිහටයි තියෙන්නේ. දත්ත ලබා ගැනීමේදී
කාල පරිච්ඡේදය තුලදී කාමරයේ උෂ්ණත්වය ඒකාකාරව වැඩි වෙමින් පැවතියේ නම් සෛද්ධාන්තිකව ඔබ බලාපොරොත්තු වන වක්‍රය ඉහත රූප සටහනේ මඳින්න. ඒක දෙක වක්‍රය ලෙස නම් කරන්න. දැන් ටිකක් වෙලා යනකොට මේක උෂ්ණත්වය වැඩි වෙන්න ගත්තා නම් මොකක්ද විය යුත්තේ? උෂ්ණත්වය කියන එක මත වෙනස් වෙන සාධකය ගත්තොත් v සමානුපාතික වෙන්නේ උෂ්ණත්වයේ වර්ගමූලයට. අතක තියාගන්න ප්‍රවේගය නැත්නම් වාතයේ ධනි තරංග ප්‍රවේගය කියන කෙනා උෂ්ණත්වය සමග විචලනය වෙනවා මේ විදිහට. දැන් උෂ්ණත්වය ඒකාකාරව වැඩි වෙන වෙලාවෙදී මොකද වෙන්නේ? ප්‍රවේගයත් එහෙනම් වැඩි වෙන්න ඕන. ප්‍රවේගය වැඩි වෙනවා කියන එකේ අදහස බලන්න පෙර සමීකරණය අපිට ආවේ L සමානයි v යට 4 වතාවක් 1 යට f ඍණ e කියලා. මේ අනුක්‍රමණයට තමයි බලපෑම තියෙන්නේ ප්‍රවේගයෙන්. ඒ නිසා අනුක්‍රමණය මොකද වෙන්නේ? උෂ්ණත්වය වැඩි වෙනකොට අනුක්‍රමණය ටික ටික ඔහොම වැඩි වෙන්න ගන්නවා. මේක තමයි දෙවෙනි ප්‍රස්ථාරයේ විදිහට අපිට ගන්න වෙන්නේ අනුක්‍රමණය වැඩි වෙන අවස්ථාවක්. right ඊළඟට හතරවෙනි ප්‍රශ්නෙට ගියොත් පෙන්වා ඇති පරිපථයට සම්බන්ධ කර ඇති නොදන්නා ප්‍රතිරෝධක අගය RX ප්‍රස්ථාරකමයක් භාවිත කොට සෙවීමට ශිෂ්‍යයෙකුට නියමව ඇත. Rහි ප්‍රතිරෝධ පෙට්ටියක් මගින් සපයන විචල ප්‍රතිරෝධයකි V අනු R හරහා සම්බන්ධ කර ඇති පෙට්ටියම සම්බන්ධ ප්‍රතිරෝධයක V හා R හරහා සම්බන්ධ කර ඇති වෝල්ට්මීටරයේ පාඨාංකය වේ. වෝල්ට්මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය විශාලයිලු 3 වෝල්ට් අගයකින් යුත් V0 වෝල්ටීයතාවයක් සැපීම සඳහා එක්ක වෝල්ටීයතාවය 1.5 වෝල්ට් වන නව වියලි කෝෂ දෙකක් භාවිත කර ඇතලු. එවැනි වියලි කෝෂ බැටරියක අභ්‍යන්තර ප්‍රතිරෝධය නොගෙනිය හැකියයි සලකන්න කියලා අපිට දීලා තියෙනවා. වෝල්ට්මීටරයේ ද්‍රවීයතාවය එහි අග්‍රමත ධන හා ඍණ ලකුණු යෙදීමෙන් සලකුණු කරන්න කියලා අපිට කියනවා. එතකොට මෙයාගේ දැන් වෝල්ට්මීටරය විතරක් මම ඇන්දොත් මෙන්න මේ විදිහට වෝල්ට්මීටරය තියෙන්නේ. බැටරිය යටින් බැලුවහම ඔන්න ඔය විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ. ඒතර සාමාන්‍යයෙන් ගත්තාම මේ බැටරියේ ධනාග්‍රයේ පැත්තට වෝල්ට්මීටරයේ ධනත් ඍණාග්‍රයේ පැත්තට ඍණත් සම්බන්ධ වුණා නම් හරියටම හරි. ඊළඟට කියනවා ප්‍රස්ථාරයක් ඇඳීම සඳහා වෝල්ට්මීටර පාඨාංකයේ V කිහිපයක් පාඨාංක කිහිපයක් ප්‍රතිරෝධය වෙනස් කිරීමකින් ලබා ගන්නා ලෙස ශිෂ්‍යයාට දන්වා ඇත. VR V0 RX සම්බන්ධ කරන ප්‍රකාශනයක් ලියන්න කියලා අපිට කියනවා. right මට දැන් මෙතන මෙහෙම ප්‍රකාශනයක් ගන්න පුළුවන්. දැන් මම මේක හරහා යන ප්‍රතිරෝධය හරහා යන ධාරාව මට ගණනය කරගන්න භාවිතා කරන්න පුළුවන් මේ වෝල්ට්මීටර් පාඨාංකය. දැන් මේ වෝල්ට්මීටරයෙන් මැනෙන්නේ මේ R හරහා තියෙන විභවාන්තරය. එහෙනම් මම මෙතනින් යන ධාරාව I ගත්තොත් I සමාන වෙනවා V යට R ට. එහෙනම් මුළු පරිපථයම ගත්තොත් V0 සමානයි I RX ධන IR කියලා. හරි. එතකොට V0 සමාන වෙනවා I වතාවක් RX ධන R. මුළු පරිපථයටම සාමාන්‍ය විදිහට V සමානයි IR නැත්නම් කර්චොෆ් නියමය භාවිතා කරනවා. දැන් I වෙනුවට මම දැම්මොත් V0 සමානයි V යට R වතාවක් RX ධන R කියලා. අන්න මට මේකෙන් සමීකරණයක් ගන්න පුළුවන්. දැන් මම මේක ඇතුළත් එක්ක වැඩි කරොත් මට ලැබෙනවා V0 සමානයි VRX බෙදීම R ධන V කියලා. එතකොට මට මේකේ පරිපථය හදාගන්න පුළුවන් වෙන්නේ ප්‍රස්ථාරික ක්‍රමයක් භාවිතා කරන්න අවශ්‍ය විදිහට මම දැනට මේකේ තියෙන ප්‍රකාශනය ওই විදිහට මම ලිව්වා. ඒක කොටසට අදාළව ප්‍රකාශනය මේක ප්‍රමාණවත්.
දෙවෙනි එකේ කියනවා y අක්ෂය මත එකයට v පිහිටන පරිදි සරල රේඛීය ප්‍රස්ථාරයක් ඇඳීම සඳහා විචල්‍යයන් නැවත සකස් කරන්න. දැන් එකයට v ගන්න නම් මේ ප්‍රස්ථාරයෙන් එකයට v ව උක්ත කරොත් අපිට ප්‍රස්ථාරයේ සමීකරණය ලැබෙනවා එකයට v සමානයි මෙතන rx එක උඩට ඇවිල්ලා මාරු වෙනවා. ඒතකොට rx බෙදීම v නෝට් එකයට r ධන එකයට v නෝට් බව. මේක තමයි ප්‍රස්ථාරයක් ඇඳීම සඳහා මෙයාව විචලනය කළොත් වෙනස් කරොත් අපිට ලැබෙන්නේ. දැන් මේකට අදාළව ප්‍රස්ථාරයක් ගත්තොත් අපිට පැහැදිලිවම පේනවා අනුක්‍රමණය ඒකාකාරව යනවා එකයට r සහ එකයට v අනුව තමයි අදින්න වෙන්නේ. මේ විදිහේ ප්‍රස්ථාරයක් තමයි අපිට ලැබෙන්නේ. ඊළඟට අපි අහලා තියෙනවා rx ගේ අගය ඔබ ප්‍රස්ථාරයෙන් සොයාගන්නේ කෙසේද කියලා. rx ගේ අගය ප්‍රස්ථාරයෙන් ගන්නකොට අපිට මේකේ බලන්න හොඳට මේකේ අනුක්‍රමණය සහ අන්තක්ඛණ්ඩය දිහා rx ව ගන්න පුළුවන්. අනුක්‍රමණය මෙයාගේ අන්තක්ඛණ්ඩයෙන් බෙදලා. ඒතර අපිට මේකේ ප්‍රස්ථාරයට අනුව සමීකරණය ලැබුණේ rx යට v නෝට් වැඩි කිරීම එකයට r ධන එකයට v නෝට් නේ. ඒතර බලන්න අනුක්‍රමණය rx යට v නෝට් බෙදීම එකයට v නෝට් අන්තක්ඛණ්ඩය. ඒතර මේ දෙන්න කැපිලා ගිහිල්ලා අපිට rx ලැබෙනවා. ඊළඟට අපෙන් අහනවා v නෝට් ලබා ගන්නේ කෙසේද කියලා. v නෝට් ලබා ගන්න වෙන්නේ මෙයාගෙන්නේ. ඒතර එකයට v නෝට් නේ තියෙන්නේ. එහෙනම් ඒක ආපහු එකෙන් බෙදුවොත් එකයට අන්තක්ඛණ්ඩය කියලා ගත්තොත් අපිට අන්න v නෝට් ලැබෙනවා. වෝල්ට්මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය 1500 ඕම් සහ rx යගේ 100 ඕම් ප්‍රමාණය ඇති බව ඔබට කියා ඇත. සරල රේඛීය ප්‍රස්ථාරය ඇඳීම සඳහා පහත දී ඇති පරාසයන්ගෙන් කුමන පරාස ඔබ තෝරාගන්නේද යන්න හරි ලකුණක් යෙදීමෙන් තෝරගන්නලු. එතකොට මේ පරාස වලින් කොයි පරාසයද අපි ගන්න කියලා තමයි අපෙන් අහලා තියෙන්නේ. සරල රේඛීය ප්‍රස්ථාරයක් ගන්න නම් අභ්‍යන්තර ප්‍රතිරෝධය සැලකුවොත් වෝල්ට්මීටරයේ ඒ අභ්‍යන්තර ප්‍රතිරෝධයට වඩා මේ කැපිටල් R ඉතා කුඩා වන තරම නැත්නම් මේ R ගේ අගය අඩු වන තරමට අපි මේකේ විචලනය වඩා හොඳ වෙනවා. මොකද වෝල්ට්මීටරයට අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තියෙන්න ඕන ඉතා විශාල. එතකොට දැන් වෝල්ට්මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය 1500යි කියලා අපිට දීලා තියෙන නිසා මේ R සඳහා ගන්න අගය ගොඩාක් කුඩා අගයක තියෙන එක තමයි වඩා හොඳ වෙන්නේ. ඒ නිසා මට මෙතනදී යෝජනා කරන්න පුළුවන් 25 ඉඳලා 500, 25 ඉඳලා 1500 සහ 25 ඉඳලා 2000 කියන ඒවායින් 25 500 කියන කෙනා වඩා හොඳයි කියලා. ඉතින් හේතුව විදිහට ලියන්න වෝල්ට්මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයට වඩා R යගේ ඉතා කුඩා වන තරමට සබල ප්‍රතිරෝධය R ට සමීප වෙනවා. ඒ නිසා ඒක තමයි අපේ පරම අවශ්‍යතාවය මේ වෙලාවේදී ඒ වගේ එකක් තෝරගන්න. සිදුවිය හැකි බැටරි බැසීමක් මගින් දත්ත මත බලපෑමක් ඇති වූයේයි ඔබ පරීක්ෂණාත්මකව පරීක්ෂා කරන්නේ කෙසේද කියලා. ඉතින් පරීක්ෂණය ඉවරුණාට පස්සෙත් යලි ආරම්භයේදී ගත්ත පාඨාංක කීපයක් ලබා ගත්තා නම් අපිට මේක හරියටම බලා ගන්න පුළුවන්. ඒතර පරීක්ෂණය කරන අතරතුර සාමාන්‍ය බැටරියක් ගත්තොත් කාලය ගත වීමේදී විභවය ක්‍රමයෙන් ඔහොම බැහැගෙන යනවනේ. ඒතර අපිට ආපහු මෙතනදී ගත්ත පාඨාංක ටික මෙතනදිත් ලබා ගත්තොත් බැහැලාද නැද්ද කියලා අපිට තහවුරු කරගන්න පුළුවන්. බැටරිය බැස ඇතයි ඔබ සොයාගත්තේ නම් පරීක්ෂණය නැවත සිදු කිරීමට පෙර 9.5 වෝල්ට් කෝෂ භාවිතා කරමින් වඩා දිගු කාලයක් පවතින වෙනත් 3 වෝල්ට් බැටරියක් ඔබ සැලසුම් කරගන්නේ කෙසේද කියලා අහනවා. අවශ්‍ය නම් රූප සටහනක් අඳින්නත් පුළුවන්ලු. එතකොට අපි මේක 3 වෝල්ට් බැටරියක් දිගු කාලයක් පවතින එකක් හදා ගැනීම සඳහා අපිට කරන්න පුළුවන් දෙයක් තමයි 1.0 වෝල්ට් කෝෂ භාවිත කරමින් අපි මේක 3 වෝල්ට් එකක් හදාගන්න. 3 වෝල්ට් ලැබෙන්නේ 1.5 ඒවා දෙකක් එකතු වුණා නම් එහෙනම් 1.5 වෝල්ට් බැටරි දෙකක් නැත්නම් කෝෂ ශ්‍රේණිගතව සම්බන්ධ කරලා අපි 3 වෝල්ට් ප්‍රමාණයක බැටරියක් හදාගෙන ඒක අපිට ශ්‍රේණිගත පද්ධතියක් විදිහට දිගට පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මෙතන 1.5 වෝල්ට් 1.5 වෝල්ට් ඒකටම අදාළව තව මේ විදිහට එකක් ගත්තොත් 1.5 දැන් 3 වෝල්ට්
මේ දෙකලවර විභවයේ 3ක් වෝල්ට් ලැබෙන පරිදි සමාන්තරගත සම්බන්ධයකින් වැඩි කාලයක් භාවිතා කරගන්න නැත්නම් වැඩි යාමනයක් නැත්නම් අඩුවීම අවම කර ගැනීම සඳහා භාවිත කරන්න පුළුවන්. ඒතකොට මෙහෙම ගොඩක් වෙලාවට භාවිතා කිරීම අපි පාවිච්චි කරනවා දිගු කාලීනව පවත්වා ගැනීම සඳහා මේ විභවය. ඒතකොට වෝල්ට් 3 කියන එක දිගටම පවත්වා ගැනීම සඳහා මේ වගේ සමාන්තරගත ක්‍රමවේදයක් භාවිතා කරන්න පුළුවන්. ඒතකොට ශ්‍රේණිගතව සම්බන්ධ කිරීමෙන් වෝල්ට් 1.5 2ක් 3ක් හැදෙන එකත් සමාන්තරගත කිරීම තුළින් වැඩි කාලයක් නැත්නම් දිගු කාලයක් පවතින වෝල්ට් 3ක බැටරියක් සාදා ගැනීමත් කරන්නත් පුළුවන්. රයිට්. ඒතර අපි මේ සාකච්ඡා කරේ එතකොට 2011 A level paper එකේ ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ වර්ගීකරණය නොකළ ප්‍රශ්න 4ම දැන් කලින් පේපර්ස් වල වර්ගීකරණය කරන ලද ප්‍රශ්න කතා කරා ආලෝකයට කලින් ඒවා සහ ආලෝකයට පස්සේ ඒවා මේකේ අපි සම්පූර්ණ 4ම මේ සාකච්ඡාවෙන් අවසන් කරා. එතකොට ඊළඟට අපි රචනා කොටසට යමු ඊළඟ වීඩියෝ එක විදිහට.